speaker protection board එක පාස් කරගෙන ඉවරයි. මේක තමයි අපේ speaker protection board එක. මෙතන තියෙනවා fuse දෙක. මේ fuse දෙක පාසද්දී ඔයගොල්ලෝ මතක් කරලා මේ කප් එක අරින්න පුළුවන් පැත්තකට මේ විදිහට අරගන්න. මොකද මෙතනට කප් එක දාගත්තොත් ඔයගලන්ට මේක අරගන්න අමාරුයි. ඒ හින්දා අරගන්න පුළුවන් විදිහට කප් එක මේ විදිහට දාගන්න. මේක ඇතුළට fuse දෙක දාගන්න මේ විදිහට. මේක fuse දෙක දාගද්දී සාමාන්‍යයෙන් ක්‍රමේ තමයි ඔයගොල්ලන් amp එකට දාගන්න transformer එකට වඩා සාමාන්‍යයෙන් අඩු වගේකින් සාමාන්‍යයෙන් මගේ measurement වලට අනුව නම් ඔයගොල්ලන් transformer එක ampere 5 වගේ දානවා නම් fuse එක ampere 3 ගන්න. ඒ කියන්නේ power amp එකට ගන්න ඔයගොල්ලන් 5 ampere transformer එකක් නම් fuse දෙක දාන්න 3 ampere වගේ. ඊළඟට ඔයගොල්ලන් 8 ampere වගේ transformer එකක් නම් පාවිච්චි කරන්නේ මේකට දාන්න 4 ampere වගේ. 10 ampere transformer එකක් නම් සාමාන්‍යයෙන් මේකට 5 ampere වගේ සාමාන්‍ය transformer එකේ ampere ගානට වඩා භාගයක් අඩුවෙන් ගැලපෙන්න වගේ මේකට fuse එක දාගන්න. අපි සාමාන්‍යයෙන් මේ kit එකත් එක්ක එවන්නේ 3 ampere fuse දෙකක්. ඒ fuse දෙක සාමාන්‍යයෙන් ඕනි map එකකට ඇති මදි වුණොත් වැඩි කරලා දාගන්න. ඊළඟට මෙතන මේ relay එකේ වර්ග ගොඩක් තියෙනවා. මේකෙත් දැන් අපි දාලා තියෙන මෙතන pin 6 relay එකක්. මේකට pin 8 relay එක දාන්න පුළුවන්, 6 relay එක දාන්න පුළුවන්. ඒ වගේම මේකේ relay size දෙකක් තියෙනවා. මේක ලොකු size එක, මේක පොඩි size එකක් තියෙනවා. ඒ දෙකම දාගන්න පුළුවන් විදිහට තමයි මෙතන මේ තව් විදලා තියෙන්නේ. ඒ relay size දෙකම මේකට දාන්න පුළුවන්. pin 8, pin 6 පොඩි size relay එක ඕනි එකක් මේකට දාගන්න පුළුවන්. ඊළඟට මෙතන මේ 270 ohm resistor එකක් තියෙනවා. මේකෙන් තමයි කරන්ට් මේ voltage එක අඩු කරලා circuit එකට ගන්නෙ. මේක volt 28 ඉඳලා ඒ කියන්නේ AC මෙතන අපි මේ board එකට දෙන්න ඕනි transformer එකෙන් line එකක්. ඒ කියන්නේ AC supply එකක් මේ board එකට දෙන්න ඕනි. එතකොට ඕගොල්ලන්ගේ transformer එක 28 ඉඳලා volt 45 වෙනකන් නම් මෙතනට ඔයගොල්ලන්ට ඩිරෙක්ට් මේ අපි දාලා තියෙන බෝඩ් එකට AC වලට දෙන්න transformer line එක 0 volt එකට ground එක දෙන්න. ඒ කියන්නේ මේකට දෙන්න පුළුවන් volt 28 ඉඳලා volt 45 වෙනකන් transformer එකකින් මේකට දෙන්න පුළුවන් මේ 270 ohm resistor එකත් එක්ක. එතකොට ඔයගොල්ලන් මේකට supply කරන්නේ volt 24 transformer එකකින් නම් මේ 270 ohm 3 volt resistor එක ගලවලා අයින් කරලා මෙතනට දාන්න jumper එකක්. ඊට පස්සේ මෙතනට volt 24 transformer එකෙන් දෙන්න. එතකොට මෙතන තමයි speaker connection එක දෙන්නේ. මේක හරියට connection එක බලලා දෙන්න. පළවෙනිට තියෙන ground, ඊළඟට right, ඊළඟට left. මේ විදිහට බලලා දෙන්න. එතකොට දැන් මේ ground එක නම් දෙකම connect වෙලා තියෙන්නේ. ඒ හින්දා ground wire එක speaker line එකෙන් එනවා නම් මෙතනට AC transformer එකේ AC line එක විතරක් දුන්නාම ඇති. ground line එක අවශ්‍ය නැහැ. මොකද speaker line එකෙන් ground line එක එන්නේ හින්දා. එතකොට ඔයගලන්ට මේකට wire 4යි අදින්න ඕනේ. speaker wire 3යි transformer එකකින් එන එක line එකකුයි මෙතනට දුන්නාම ඇති. ඊළඟට speaker connector එක ඔයගලන් හයි කරගන්න ඕනේ මෙතනට මේ විදිහට. මේ විදිහට හයි කරගන්න පුළුවන්. එතකොට ඔයගලන්ට board එකට මේක කෙලින්ම මේ පාස් කරගත්තට පස්සේ ඔයගලගේ කැබිනට් එකට කෙලින්ම මේ යන දෙකෙන් හයි කරගන්න පුළුවන්. ආයේ circuit board එක කොහොමවත් මේ අමුණමින් ඉන්න ඕනේ නැහැ. මේක කෙලින්ම ඔයගොල්ලන්ගේ මේ කේසින් එකට හයි කරගන්න පුළුවන් මේ යන දෙක. මෙන්න මෙතනට මෙහෙම පාස් ගන්න. එතකොට මේ කනෙක්ටර් එක ගද්දී ඔයගොල්ලන් කල්පනාකාරී වෙන්න ඕනේ. මේ කනෙක්ටර් මැද දෙක කළු පාට දෙක එන ටයිප් එකෙන් කනෙක්ටර් එක ගන්න. සමහර ඒ වගේ රතු කළු වෙන ඒවා එනවා. එහෙම ගන්න නැතුව මැද දෙක කළු පාට වෙන එකෙන් ගන්න. මොකද මේකේ මැද එක තමයි ground එක. දෙපැත්ත දෙක තමයි speaker line එක. ඒක බලලා ගන්න කනෙක්ටර් එක ගද්දී. ඊළඟට මේකේ fuse දෙක ගැන කිව්වා. හරි එහෙනම් අපි මේකට supply දීලා වැඩ කරන විදිය බලමු. හරි. අපි දැන් speaker protection එකේ connection එක පාස් කරගෙන ඉවරයි. මේ තියෙන speaker line එක මෙතනින් තමයි අපි power දුන්නේ. එතකොට අපි මේ transformer එකෙන් එන line එකෙන් එක පැත්තකින් විතරක් line එකක් අරන් AC line එකක් අපි මෙතනට දීලා තියෙනවා. AC කින් තැනට අපි 0 volt එක speaker line එකේ ground එකෙන් එන හින්දා 0 volt එකක් අපි වෙනම දුන්නේ නැහැ. මොකද speaker line එකේ ground එකෙන් ඒ ground එක කොහොමද amp board එකෙන් එන හින්දා. ඊළඟට මෙතන speaker connection එක දෙද්දී ඔයගොල්ලන් කල්පනාකාරීව දෙන්න. මොකද ඔයගොල්ලන්ට හුරුකුරු ක්‍රමයට නෙමෙයි තියෙන්නේ. මැද ground නෙමෙයි තියෙන්නේ. මේ අයිනේ ground ඊළඟට R ඊළඟට L. ඒ විදිහට signal එක දෙන්න. මෙතනට speaker connector එක පාස් කරගෙන තියෙන්නේ. මෙතන තමයි අපි
බෆල් එක කනෙක්ට් කරගන්නේ ස්පීකර් කනෙක්ට් කරගන්නේ අපි එහෙනම් පවර් දීලා බලමු අපි බැලුවේ soft start protection එක. ඒ කියන්නේ amp එක දැම්මට පස්සේ ටිකක් වෙලා ගිහිල්ලා relay on වෙන්න හදපු soft start protection එක තමයි අපි කලින් බැලුවේ. දැන් අපි බලමු DC protection එක. ඒ කියන්නේ speaker වලට current එකක් ආවොත් relay එක off කරලා speaker protection කරගන්න option එක වැඩ කරන විදිහ අපි දැන් බලමු. අපි ඒක කරන්න කලින් මම මේ fuse දෙක ගලවනවා. මේ fuse දෙක ගලවලා මේ fuse දෙකත් ගලවලා ස්පීකර් කනෙක්ෂන් එකත් ගලවනවා. මොකද ස්පීකර් වලට හෝ ඇම්ප් එකට කරන්ට් එක ගියොත් අපි මේකට කරන්ට් එකක් දීලානේ චෙක් කරන්න ඕනේ. ස්පීකර් වලට හෝ ඇම්ප් එකට කරන්ට් එකක් ගියොත් ඇම්ප් එකට හෝ ස්පීකර් වලට හානියක් වෙන්න පුළුවන් හින්දා අපි ඒක මේ ෆියුස් වලින් ඇම්ප් එකේ කනෙක්ෂන් එක අයින් කරලා කනෙක්ටර් වලින් ස්පීකර් කනෙක්ෂන් එක අයින් කරලා ඉවරලා සර්කිට් එකට ඒ කියන්නේ ස්පීකර් ලයින් එකට අපි කරන්ට් සප්ලයි එකක් දීලා බලමු රිලේ එක ඔන් වෙලා ප්‍රොටෙක්ෂන් ඔන් වෙනවද කියලා. හරි මම මේකට කරන්ට් එකක් ආවම DC ප්‍රොටෙක්ෂන් එක ඔන් වෙනවද බලන්න ඇම්ප් එකෙන් මෙන්න මේ නිල් පාට වයර් එකෙන් ඇම්ප් එකෙන් දාන වයර් එකක් ගත්තා. ඒ කියන්නේ මේකේ දාන රින ග්‍රවුන්ඩ් කියලා දෙකක් තියෙනවානේ කනෙක්ෂන්. මේකේ රින කරන්ට් එකක් ආවත් ඔෆ් වෙන්න ඕනි. දාන කරන්ට් එකක් ආවත් මේක ඔෆ් වෙන්න ඕනි. දාන කරන්ට් එකක් ආවත් ස්පීකර් පිච් වෙනවා. රින කරන්ට් එකක් ආවත් ස්පීකර් එක පිච් වෙනවා. ඒ දෙකෙන්ම මේක ප්‍රොටෙක්ට් වෙනවද බලන්න අපි මේකට ඉස්සෙල්ලා දාන කරන්ට් එකක් දීලා බලමු. දැන් මම මේක වයර් එක නිල් පාට වයර් එක පාස් කරලා තියෙන මේ කැපැසිටර් එකේ දාන එකට ඒ කියන්නේ මේ ඇම්ප් එකේ දාන කනෙක්ෂන් එකට. එතකොට මේකට කනෙක්ෂන් එක එන්නේ මෙන්න මේ 22K2 හරහා තමයි සර්කිට් එකට කනෙක්ෂන් එක එන්නේ. අපි මෙන්න මේ 22K1කට දාන සප්ලයි එකක් දීලා බලමු රිලේ එක ඕෆ් වෙනවද කියලා. එතකොට මෙන්න මේ ෆියුස් දෙකයි ස්පීකර් කනෙක්ෂන් එක අපි ගලලා තියෙනවා. මොකද ඒව පරිස්සම් කරගන්න ඕන හින්දා. අපි චෙක් කරලා බලමු. soft start එක ඔන්න වුණා. ඒ කියන්නේ soft start කියන්නේ ඔන් කරාට පස්සේ ටිකක් වෙලා ගිහිල්ලා ස්පීකර් වලට කනෙක්ෂන් එක දෙන එක තමයි soft start කියන්නේ. අපි ඒක ආයෙත් බලමු. පවර් දීලා ටිකක් වෙලා ගියාට පස්සේ තමයි රිලේ එක ඔන් වෙන්නේ. අපි දැන් බලමු දාන සිග්නල් එකක් දීලා රිලේ එක ඔෆ් වෙනවද කියලා. ඒ කියන්නේ මේ කොළ පාට LED එක ඔෆ් වෙන්න ඕනේ. ඒ රිලේ එක ඔන් වෙනවා කියන්නේ කනෙක්ට් කියන්නේ මේ කොළ පාට LED එක ඔන් වෙනවා. ඒ කියන්නේ කොළ පාට LED එක ඔන් වෙනවා කියන්නේ ඇම්ප් එකේ කිසි ප්‍රශ්නයක් නැහැ කියන එක. ඇම්ප් එකේ ප්‍රශ්නයක් ආවොත් මේ කොළ පාට LED එක ඔෆ් වෙනවා. ඒ කියන්නේ මේකට අපි ධන කරන්ට් එකක් දීලා බලමු මේක ඔෆ් වෙනවද කියලා. ඉතින් මේක ධන කරන්ට් එක ආපු ගමන් රිලේ එක ඔෆ් කරගෙන ස්පීකර් එක ප්‍රොටෙක්ට් කරගන්නවා. හරි දැන් අපි මේකට රින කරන්ට් එකක් දීලා බලමු ස්පීකර් ප්‍රොටෙක්ෂන් එක වැඩ කරනවද කියලා. හරි දැන් මම මේ නිල් පාට වයර් එක පාස් කරගෙන තියෙන්නේ ඇම්ප් එකේ රින කනෙක්ෂන් එකට. ඒ කියන්නේ මේ කැපැසිටර් එකේ රින පැත්තකට අරන් තියෙන්නේ. ඒ කියන්නේ මේකට දැන් ඉන්නේ මයිනස් වෝල්ටේජ් එක. අපි කලින් බැලුවේ ප්ලස් වෝල්ටේජ් එක. දැන් මයිනස් වෝල්ටේජ් එකටත් මේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් එක වැඩ කරනවද කියලා අපි බලමු. හරි මයිනස් වෝල්ටේජ් එකටත් ස්පීකර් ප්‍රොටෙක්ෂන් එක වැඩ කරනවා. ඒ කියන්නේ මේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් එක දැන් වැඩ කරනවා. මේකේ ෂෝට් සර්කිට් ප්‍රොටෙක්ෂන් එකට අපි දාලා තියෙන මේ ෆියුස් දෙක මොනවා හරි වෙලා ස්පීකර් වයර් දෙක ෂෝට් වුණොත් ෆියුස් එක යන්න තමයි අපි දාලා තින්නේ. ඒකට රිලේ එක ඔෆ් වෙන්නේ නැහැ. මේක ෂෝට් සර්කිට් ප්‍රොටෙක්ෂන් එකට රිලේ එක ඔන් වෙන්නේ නැහැ. මේ ෆියුස් එකෙන් තමයි ෂෝට් සර්කිට් ප්‍රොටෙක්ෂන් එක තියෙන්නේ. කොයි වෙලාවකවත් ස්පීකර් ලයින් ෂෝට් කරගන්න එපා. මොකද මේ ෆියුස් එක නොයා මේ ෆියුස් එක නොයා ට්‍රාන්සිස්ටර් අවස්ථාවලුත් තියෙනවා. එහෙම වෙන අවස්ථාවලුත් තියෙනවා. ඉතින් කොයි වෙලාවකවත් මේ ස්පීකර් වයර් ෂෝට් කරගන්න එපා. වඩා ආරක්ෂාවට තමයි මේ ෆියුස් දෙකක් අපි දාගෙන තියෙන්නේ.